ඔන්න ගයිස් මම අද ගෙනාව මේ වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ගේම්ස් ප්ලේ කරද්දී FPS drop වෙනවා නම් එහෙම නැත්නම් FPS stable නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රමය use කරලා ඔයාලගේ ෆෝන් එකේ FPS drop වෙන එක fix කරගන්න. ඉතින් මේකට කිසිම root කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. set edit application එක use කරලා අපි මෙන්න මේ database එක edit කරලා තමයි මේක අපි වෙනස් කරගන්නේ. right ඉතින් වැඩි කතාවක් ඕනේ අපි යමු වීඩියෝ එකට. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕන YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලා games play කරන කට්ටිය නම් games වලට interest කට්ටිය නම් අනිවාර්යෙන් මේක subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට ගොඩක් useful වෙයි කියලා හිතනවා. like එකකුත් දාගෙන යන්න මතක් කරන්න එපා. right ඉතින් අපි යමු වීඩියෝ එකට. මොකද්ද මේ scene එක කියලා බලන්න. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද set edit codes ටික enter කරගන්නේ. ඒ වගේම කොහොමද හරියටම set edit එක enable කරලා හරි විදියට මේ codes ටික enable කරගන්නේ කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕන මේ set edit codes තවත් effective වෙන ක්‍රමයක්. ඒ කියන්නේ ඔයාගේ phone එකේ ඇතුළෙම තියෙනවා තවත් effective වෙන ක්‍රමයක්. මම අන්නේ ක්‍රමය අන්තිමට කියලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ඒ ක්‍රමෙත් බලා ගන්න ඕන. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන ඉස්සෙල්ලාම මම පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි link එකක් දාලා ඇති. ඔයාලට පුළුවන් මේ link එක use කරලා මෙන්න මේ text file එක download කරගන්න. ඉතින් මේ ටෙක්ස්ට් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරාට පස්සේ ඔයාට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ටෙක්ස්ට් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් දැන් යන්න ඔයාගේ set edit application එකට. ඉතින් ඔයාට මම කලින් කිව්වනේ set edit application එක Play Store එකේ නෑ. දැන් Play Store එකෙන් අයින් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මගේ පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙයි. ඒකෙන් set edit application එක install කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒක download කරගන්න. ඉතින් download කරගෙන ඔයාට පුළුවන් install කරගන්න. install කරගත්තට පස්සේ ඔයාට පුළුවන් set edit application එක මේ විදියට යන්න. ඉතින් application එකට ගිහිල්ලා ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් system table කියලා එකක්. ඔයාට පුළුවන් මෙන්න මේ system table කියන එක select කරලා මෙතන system table කියලා එකම ආයෙත් select කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන add new setting කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතන setting එකක් enter කරන්න එනවා. ඔයාට පුළුවන් දැන් යන්න අර text file එකට. text file එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ codes ටිකක් තියෙනවා. ඉතින් ඔයාට ඉස්සෙල්ලාම කරන්න තියෙන මෙතන peak refresh rate කියන එක copy කරගන්න ඕන. ඒක copy කරගෙන ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ setting එක තියෙන තැනට paste කරගන්න. මෙතන දැන් ඔයාට value එකක් එන්න කරන්න එනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ value එක වෙනුවට මෙතන තියෙන මෙන්න මේ සමාන කියන එක ඉස්සරහින් තියෙන මෙන්න මේ code එක copy කරගන්න. copy කරගෙන ඔයාට පුළුවන් මෙතන value එක විදියට ඒක enter කරගන්න. ඉතින් මම මෙන්න මේ විදියට value එක විදියට enter කරගන්නවා මේක. ඊට පස්සේ save change දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ආයෙත් add new setting කියන එක දෙන්න. ඉතින් add new setting කියන දුන්නාට පස්සේ අපිට ඊළඟ setting එක add කරගන්න පුළුවන්. ඔයාට බලා ගන්න පුළුවන් min refresh rate කියන එක ඒක copy කරගන්න පුළුවන්. ඒක copy කරගෙන ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතන paste කරගන්න. ඉතින් මම මෙන්න මේ විදියට paste කරගන්නවා. value එක විදියට මම අතන තිබිච්ච 60.0 කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒකත් save change කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ විදියට දිගටම මේක copy කර paste කරගන්න හරියටම codes ටික සමානව. ඉතින් මම දැන් ඒ ටික හරියටම copy කරගෙන paste කරගන්නවා. ඉතින් මේ විදිහට codes ටික enter කරලා ඉවරනාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන setting එක හදාගන්න යන්න. ඉතින් ඔයාට පුළුවන් settings වලට යන්න ඔයාගේ phone එකේ settings වලට ගියාට පස්සේ ඔයාට පුළුවන් developer option කියන එක enable කරගන්න. ඉතින් ඕනම් phone එකේ තියෙන option එකක් තමයි මෙන්න මේ developer option කියන option එක. ඉතින් ඔයාට පුළුවන් about phones වලට ගිහිල්ලා software information වලට ගිහිල්ලා build number කියන එක හත් පාරක් touch කරගත්තට පස්සේ මේ වගේ password එක enter කරන්න එවි. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ developer option එක enable කරගන්න. ඉතින් developer option enable වුණාට පස්සේ ඔයාට පුළුවන් developer
ඔප්ෂන් ඇතුළට යන්න. ඉතින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ යටට ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ෆ්‍රේම් රේට් එහෙම වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ ඩෙවලොප් ඔප්ෂන් ඇතුළේ තියෙන සෙටින් එකකින්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට යටට ස්ක්‍රෝල් කරගන්න. ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows animation scale ඒ වගේම transition animation scale ඊට පස්සේ animate duration scale කියලා ඔප්ෂන්ස් තුනක්. ඉතින් ඔයාලට මෙන්න මේ ඔප්ෂන් සිලෙක්ට් කරගන්න වෙනවා පළවෙනියටම. ඔප්ෂන් එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මෙතන animation scale එක 0.5කට දාගන්න මෙන්න මේ තුනේම. ඉතින් ඔයාලට මේකෙන් වෙන්නේ ඔයාගේ frame එකේ තියෙන animation එකේ speed එක අඩු වෙන එක. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ FPS එක යම් තාක් දුරකට increase කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ phone එකේ Windows animation scale එක වගේම transition scale එක ඒ වගේම animate scale එක ඔයාලට අඩු කරගන්න. අඩු කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ phone එක restart කරන්න. ඊට කලින් ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ set edit application එක force stop කරගන්න ඕන. ඔයාලට පුළුවන් මේ විදිහට force stop කරගන්න ඔයාගේ set edit application එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ විදිහට force stop කරගෙන ඔයාලට පුළුවන් දැන් ඔයාගේ phone එක restart කරගන්න. ඉතින් phone එක restart කරගත්තට පස්සේ පුළුවන් ඔයාලට ඔයාගේ game එක ඔයාලට කැමති විදිහකට play කරන්න. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. result එකක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මේක හැම phone එකකටම වැඩ කරන එකක් නෑ. වැඩ කරන phones උත් තියෙනවා නැති phones උත් තියෙනවා. ඉතින් මගේ YouTube channel එකේ තවත් videos තියෙනවා. මේ වගේ phone එක speed up කරගන්න පුළුවන්. ඒ වගේම gaming වලට related videos තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම එකම try කරලා ඔයාගේ phone එකට ගැලපෙන එක විතරක් select කරලා තියාගන්න. ඉතින් අතර ගිහින් එන්න මේ වගේ තවත් video එකකින් තවත් දවසක හමු වෙමු.